ඔය මොකද්ද? මේ වරාය ඇතුලේ මේක මේ නැව ඇවිල්ලා ඔය කැනීම් කරන නැවක්. අපේ නෙමෙයි, පිටරටක නැවක්. මේ කැනීම් කරන නැවක් හාබර් එකෙන් එළියට දාලා තින්නේ. අවුට් හාබර් ඉන්නේ, ඇතුලේ හාබර් එකේ පොඩ්ඩක් මිල ගණන්නේ. එළිය හාබර් එකේ ගෙවීම අඩුයි. ඒ හින්දා එළිය තියන් ඉන්නේ. ආ මේක. ඔව්. කින්නිය පාල අර තියෙන්නේ ප්‍රීමා ෆැක්ටරි. ඔය ඉන්නේ ප්‍රීමා එක. ප්‍රීමා ෆැක්ටරි. අර එහෙ තියෙනවා සිමෙන්ති එක. සිමෙන්ති එක කෙරවලේ තියෙන සිමෙන්ති ෆැක්ටරි. ඊට එහා මේ පැත්තෙන් තියෙනවා තෙල් එක. තෙල්. ඔය ගඟ මොකද්ද පුතේ? මූද නෙමෙයි ඒක. මේ මුහුද. ඒ කියන්නේ ට්‍රින්ක් වලින් අර ගංගාවල වැටෙන්නේ ඔතෙන්ටද? එළිය කොටන්නේ එහා පැත්තේ කොටන්නේ. මුහුද මේ අන්න අරෙන් කොටෙන්නේ. මේක මේ කලපුව නෙවෙයිද? නෑ මේ මුහුද. මේ මුහුද. මේ ඒක රැල්ල පේන්නේ නෑ නේ ඔයාට. ඒක තමයි දැන් මේකේ තියෙන විශේෂත්වය කියන්නේ ඒක තමයි දැන්. ඒක තමයි. මේ තමයි හරි ඒක අර තියෙන්නේ මහා මුහුද. ඕනෑ නැවක් ඕනෑ දෙයක් හංගන්න පුළුවන්. අර තියෙන්නේ මහා මුහුද. මෙහෙම ඇවිල්ලා ඔහොම ඇවිල්ලා මෙහෙම වංගුව දාලා මෙහෙම ඇතුළට එන්න ඕනේ. ඔව්, මේක වටෙන් ගොඩබිම් තියෙනවනේ. ඔව්. ඒකයි ප්‍රශ්නේ. ඒකයි රැල්ල නැත්තේ. දැන් මේක තමයි. ඕනම එක්කෙනෙක් ආවොත් එහෙම අරහෙන් කෙලින්ම යනවා. මේ මෙතන ගොඩ බිමක්, මෙතන පොඩි ගොඩක් ඉඩක් නේ තියෙන කියලා පේන්නේ නෑ. මේ දූපතින්ද මේ ඒරියා එක වැහෙනවා. එළියෙන් ආවට පස්සේ. පේන්නේ නෑ. හරි, හරි. ඒ හින්දා ටක් ගාලා රැවටෙනවා මේ චූටි ඉඩක් තියෙන ගොඩ බිමක් කියලා. මේක ඔහොම එන්න ඕනේ, හෙන දුරක් එන්න ඕනේ. වටෙන් එන්න ඕනේ නේ. ඔහොම ගිහිල්ලා. අරහෙන් තමයි මුහුදට වැටෙන්නේ නේ. අර තියෙන මහා මුහුද. නෑ ඒ මේ ගඟ වැටෙන්නේ කොහෙද? ඔව් ඔව්. අර එහා පැත්තෙන් වැටෙන්නේ. ගඟ වැටෙන්නේ අර පැත්තට වෙන්න නේ. ඔව්. මෙන්න මේ සයිඩ් එක. ඔතනින් ඇවිල්ලා.